සුපිරි වැඩකට සෙට් වෙලා ඉන්නේ. මෙන්න තියෙනවා අපේ ලොකේෂන් එක. ගණන් වැඩිද? ගොන්න යන්නේ. හරි ඉස්සරහ බලන්න. තමිලි දාන්නද තමිලි? තන්දා තම්බිලි ගෙඩියකුත් ගනින්කෝ. මේ නවීන එකේ කෝ ළඟ ඉන්නේ කියලා. පූජාවක් වගේ තමයිලු. හෙලෝ good morning. ඔන්න ඉතින් අද ඉරිදා දවස සුපිරි වැඩකට සෙට් වෙලා ඉන්නේ. මෙන්න තියෙනවා අපේ ලොකේෂන් එක. කට්ටිය පිටිපස්ස රෙඩි වෙනවා. අපි යම් බලන්න මොකද්ද කරන්න කියලා. මේ දාන්න තමයි ගන්නෙ. දැම්මල කමන්නේ සද්දෙත් දානවා. ඔන්න ඉතින් අපේ ජංගල් ජූස් එක හදන්න කට්ටියම රෙඩි. බඩුත් රෙඩි. එන යම් බලන්න.
ඉස්සර උඩේ අයියේ